සියලු දෙනාටම අද දිනත් අපි සාකච්ඡා කරන්නේ මේ අපේ have පාඩමේම කොටස් වශයෙන් සාකච්ඡා කරන ටිකම තමයි යන්නේ. එහෙමනම් බලන්න දැන් have කියන එක අපි භාවිතා කරන්න කොයි ආකාරද කියන එක යම් කිසි හෝ අවබෝධයක් ඇති ඔයාලට අපි අද කතා කරමු has කියන එක භාවිතා කරන්නේ කොහොමද කියලා. මේ have has දෙකම වර්තමාන කාලේ අපි භාවිතා කරන්නේ කියලා දන්නවනේ. එතකොට වර්තමාන කාලේ I එකයි සියලුම බහුවචන සබ්ජෙක්ට් එකයි අපි have භාවිතා කරා. එහෙනම් අද අපි has භාවිතා කරන හැටි කියලා දෙන්නයි හදන්නේ. has කියන එක දන්නවා අතීත කාලයේ දැන් මේ has කියන එක අපි දන්නවා කොහොමද වර්තමාන කාලයේම ඒක වචන සබ්ජෙක්ට් එකත් එක්ක භාවිතා වෙනවා කියන එක නේද? ඒක වචන සබ්ජෙක්ට් තියෙනවා නම් අපි කෙනෙකුට හෝ දෙයකට ඒ කියන්නේ ඉන්නවා තියෙනවා කියන අදහසනේ ගන්න හදන්නේ. එහෙනම් අපිට පුළුවන් has කියන එක භාවිතා කරන්න. අපි හිතන්නකො දැන් අපිට තේරුම් ගන්න පුළුවන් වෙයි ඇයට ප්‍රශ්නයක් තියෙනවා. දැන් හිතන්න ඇයට ප්‍රශ්නයක් තියෙනවා. දැන් බලන්න ඇයට කිව්වහම ඒක වචනද බහුවචන සබ්ජෙක්ට් එක ඒක වචනයි නේද? එහෙනම් ඒක වචන සබ්ජෙක්ට් එක අපිට ගන්න වෙන්නේ මොකද්ද? have ගන්න පුළුවන්ද? බැහැ. එහෙනම් කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා තියෙනවා කියන්න ඒක වචනේවත් එක්ක අපිට has තියෙනවා නේද? එහෙනම් අපි කොහොමද කියන්නේ ප්‍රශ්නයක් තියෙනවා කියලා? she ඔන්න මෙතනට මොකද්ද අපි ගන්නෙ? දැන් ඉන්නවා තියෙනවා කියන්නේ කෙනෙකුට හෝ දෙයකට have has නේ ගන්නෙ. එහෙනම් මෙතන දැන් she කියන කෙනා ඒක වචනයිනේ. ඒක වචනේවත් එක්ක අපිට මොකද්ද ගන්න වෙන්නේ? has කියන එක නේද? එහෙනම් she has a problem. She has a problem. තව ක්‍රමයකට කොහොමද ඔයාලා කියන්නේ? She has got a problem. මොකද්ද? She has got a problem. අපි බලමු නේද? ඒකත් කොහොමද නිර්මාණය කරන්න කියලා. එහෙනම් she එක්ක අපි දන්නවා මෙයා ඒක වචනයි. ඒක වචනේවත් එක්ක අපි දන්නවා මේ අපිට have කියන එක ගන්න බෑ. has කියන එක ඕනේ කියලා දන්නවා නේද? එහෙනම් she has a problem. She has a problem. එහෙනම් දැන් බලන්න තව ක්‍රමයකට මේක හදන්න පුළුවන් කියලා මම කිව්වා. නේද? ඇයට ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඉතින් ඔයාලා කැමති ක්‍රමයක් උපයෝගී කරගන්න. She has got නේද? She has got a problem. ඊට පස්සේ අපිට දැන් බලන්න මේක නැති අනාර්ථය කොහොමද අපි කරන්නේ කියලා. දැන් ඇයට ප්‍රශ්නයක් තියෙනවා. ඇයට ප්‍රශ්නයක් නෑ කියන්න ඕනේ නේද? එතකොට දැන් ඇයට ප්‍රශ්නයක් නෑ කියන්නේ දැන් ඔයාලා ටිකක් මම හිතනවා හදාගන්න චූටි හරි අවබෝධයක් එනවයි කියලා. ඒකෙන් දැන් බලන්නකො ඇයට නෑ කියන්නේ මෙන්න මේ has ළඟට has ළඟට අපි මොකද කරන්නේ? not එකතු කරගන්න. එතකොට නැති අනාර්ථයක් නිර්මාණය වෙනවා. එකක් කියන්නකො කොහොමද අපිට පුළුවන් වෙන්නේ? she has not නේද? she has not a problem. වෙනවා. ඕනනම් කෙටි කරන්න පුළුවන් she hasn't කියන problem. ඊට පස්සේ තව ක්‍රමයකට අපිට පුළුවන් මෙතන මේ වාක්‍ය ක්‍රමයටත් අපිට පුළුවන් නෙගටිව් කරන්න. එහෙනම් she has not got a problem. ඔන්න ඒ ක්‍රමයටත් පුළුවන්. තව ක්‍රමයක් මොකද්ද මතක ඇති නේද? no කතාව. එහෙනම් she has no problem නේ. she has no problem. ඒකත් හරි. එතකොට තව ක්‍රමයක් පුළුවන් අපිට ඒකත් මතක තියාගන්න. මොකද වැඩිපුරම පොත්පත්වල දකින්න නිතර අපිට හම්බ වෙනවා. අනිත් එක වැඩිපුර කතා කරනවා. ඉතින් හැමෝම වගේ නේද? අපිට හම්බ වෙනවා ඒක ආන්න. දැන් මේක බලන්නකො. දැන් බහුවචනේවත් එක්ක අපි ගත්තේ මොකද? do කියන helping verb එක. මේ අවසාන ක්‍රමේ මම කිව්ව වැඩිපුර භාවිත වෙනවා කියලා කිව්වේ. එහෙනම් she දැන් sheත් එක්ක අපිට do ගන්න බෑ. මොකද එයාට ඉන්නවා මේ do does කියන්නේ helping verbs හැටියට ඔයාලට අපි පාඩම් යනකොට එක එක ඒවා එනකොට මේවා කියලා දෙන්නම් වෙන වශයෙන්. මෙන්න මේ do does කියන්නේ helping verbs. දැන් මෙන්න මේ do කියන එක ගත්තේ අපි බහුවචනේවත් එක්ක. ඒ කියන්නේ I ඇතුළුව සියලුම බහුවචනේවත් එක්ක අපිට do කියන එක ගන්න පුළුවන්කම තිබ්බා. does කියන එක ගන්න ඒක වචනේවත් එක්ක. දැන් අපි බලමු මෙතන ගන්න ඕනේ sheet එක දැන් මොකද්ද ගන්න වෙන්නේ? do ගන්න පුළුවන්ද? බෑනේ. එහෙනම් අපි does කියන එක ගන්නවා. දැන් හොඳට අවබෝධයෙන් ඉන්න ඕනේ මෙතනදී. මේ she does ගත්තා. දැන් does ගන්නකොට මෙන්න මෙතන අපිට has කියලා කියන්න බෑ. මෙන්න මෙයා. ඒ කෙනෙකුට හෝ දෙයකට ඉන්නවා කියන්නේ මේ have has වල තියෙන්නේ. නමුත් මෙතනදී ප්‍රශ්නයක් තියෙනවා. මෙන්න මේ does කියන එක
helping verb එක ඒක වචන helping verb එකක්. හරිද? එතකොට මෙයක් helping verb ඒක වචන වෙනවනේ. එතකොට මේ දෙන්න එහෙම එක ළඟ අපිට තියන්න බෑ. අපි ඒ නිසා මෙන්න මේ කෙනෙකුට හොද එකට ඉන්නවා කියන එක මෙතන has එකකින් තියාගන්න නැතුව අපි ගෙනත් තියනවා මේකේ have ස්වරූපයෙන්. have ස්වරූපයෙන් තියාගත්තාම මතක තියාගන්න ඕනේ මෙන්න මෙතන දැන් මේ කෙනෙකුට හොද එකට ඉන්නවා කියන්නේ. එතකොට මේ does එකෙන් මේ have එක ඒක වචන කරලා දෙන නිසා තමයි අපි මෙතන have එකෙන් තියන්නේ. මෙතන මෙයා ඒක වචන එකක් විදිහට තමයි පෙනී හිටින්නේ. මොකද මෙයා ඒ දේ කරලා දීලා තියෙනවා. අපිට මේ does එක does කියන්නේ අපිට ඒක වචන helping verb එකක්. does එකත් එක්ක තව මතක තියාගන්නවල කොහොමත් අපි ඒක වචන තියාගන්නේ නැහැ කියලා. ඒක වචන helping verb තියන්නේ නැහැ. does එකත් එක්ක අපි තියාගන්නේ. එහෙනම් ඒකේ බහුවචන ස්වරූපයෙන් ඒ කියන්නේ ඒකේ තියෙනවනේ දැන් මේකේ බහුවචන ස්වරූපය තමයි have කියන එක. එහෙනම් මතක තියාගන්න does එකත් එක්ක has දාන්න එපා. does have කියලා දාන්න. තේරෙනවා ඇති මේ does එකෙන් මෙයා ඒක වචන කරලා දීලා තියෙනවා. එහෙනම් මෙතන ඒක වචන එකක් තියන්න බෑ. එහෙනම් she does not එන්නෝනේ. she does not මෙතන not ඇවිදී she does not have a problem. ඊට පස්සේ තව අපිට පුළුවන් කතා කරන්න දැන් අපිට පුළුවන් ඕන කතා කරන්න මේකේ මොකක්ද අපිට ඕන වෙන්නේ දැන් ප්‍රශ්නාර්ථය නේ. ප්‍රශ්නාර්ථය කතා කරනකොට අපිට කරන්න තියෙන්නේ ඇයට ප්‍රශ්නයක් තියෙනවද? මම හිතනවා දැන් අපි සාකච්ඡා කරමු නේද? ලියනවට වඩා කතා කරන එකත් අපිට පහසු වෙයි අවබෝධ කරගන්න. එහෙනම් බලන්න දැන් අපිට මේ ඇයට ප්‍රශ්නයක් තියෙනවා කියන්න දන්නවා. ඇයට ප්‍රශ්නයක් නැහැ කියන්නත් දැන් දන්නවා. එහෙනම් ඇයට ප්‍රශ්නයක් තියෙනවද කියලා අහන්න දන්නවා. එහෙනම් මේ ඇයට ප්‍රශ්නයක් තියෙනවද කියනකොට helping verb එක කියන වාක්‍යයේ මුලට එක ක්‍රමයකට පුළුවන් මොකද්ද has කියන එක මුලට ගන්න. එහෙනම් has she a problem. තව ක්‍රමයකට පුළුවන් ඔයාලට අහන්න has she got a problem. තවත් ක්‍රමයකට ඔයාලට අහන්න පුළුවන් මොකද්ද? does කියන එක මුලට ගන්න. එහෙනම් does she have a problem. ඔන්න අපි ප්‍රශ්නාර්ථය සාකච්ඡා කරන හැටි ඔය කතා කරේ. ඊළඟට නැති යනාර්ථයේ ප්‍රශ්නාර්ථයට ප්‍රශ්නයක් නැද්ද? ඇයට ප්‍රශ්නයක් තියෙනවා, ඇයට ප්‍රශ්නයක් නැහැ, ඇයට ප්‍රශ්නයක් තියෙනවද, ඇයට ප්‍රශ්නයක් නැද්ද? ඔය හතරෙන් අපි ස්වරූපාර්ථයෙන් කතා කරනවානේ. මොන පාඩම ආවත් මොන දේ කතා කරත් අපි මේ හතරෙන් ස්වරූපාර්ථයෙන් කතා කරනවා. එහෙනම් ඇයට ප්‍රශ්නයක් නැද්ද කියලා අහනකොට අපි කරන්නේ මොකද්ද? එකක් පුළුවන් has කියන එක මුලට අරගෙන not කියන එකත් මුලට අරගෙන කෙටි කරන්න. දැන් අපි අතන ඉස්සෙල්ලා කරේ මොකද්ද? have කියන එක කෙටි කරපුවා තමයි. එතන haven't උනා. එහෙනම් මෙතන hasn't වෙනවා. මොකද්ද? hasn't වෙනවා. hasn't කියලා HASN උඩකම T. එතන hasn't වෙනවා. එහෙනම් hasn't she a problem? ඔන්න ඇයට ප්‍රශ්නයක් නැද්ද? තව ක්‍රමයකට පුළුවන් ඔයාලට අහන්න ඇයට ප්‍රශ්නයක් නැද්ද කියලා hasn't she got a problem? තවත් ක්‍රමයකට වර්තමානයේ වැඩිපුරම භාවිතා කරනවා කියලා මම කිව්වා. ඒ ක්‍රමයේදී ඔයාලට පුළුවන් භාවිතා කරන්න does කියන එක මුලට ගන්න. does කියන එක මුලට අරගෙන not කියන එකත් මුලට අරගෙන කෙටි කරන්න. එහෙනම් කොහොමද එන්නේ? doesn't she අතන්ට has එහෙම දානවා does එකත් එක්ක නැහැ. එතනත් haveම කියලා තියන්න. එහෙනම් doesn't she have a problem? ඔන්න ඔය ආකාරයට අපිට එහෙනම් දැන් have has වලට චුට්ටක් පුළුවන් මං හිතන්නේ භාවිතා කරන්න. ඇත යනාර්ථයෙන් නැත යනාර්ථයෙන් ප්‍රශ්නාර්ථයෙන් නැත යනාර්ථයෙන් ප්‍රශ්නාර්ථයෙන් නේද? අපි තව වාක්‍යයක් එහෙනම් සාකච්ඡා කරමු. අපි හිතන්නකෝ මගේ අම්මට සල්ලි තියෙනවා. මගේ අම්මට සල්ලි තියෙනවා. කොහොමද අපි හදන්නේ? මගේ අම්මට සල්ලි තියෙනවා. අපි කොහොමද කියන්නේ කියලා හිතන්නකෝ. දැන් මගේ අම්මට කිව්වහම දැන් මගේ කියන කොටස එක තැනක තියන්නයි අම්මා කියන කොටස බෑ. මගේ අම්මට කියන එක තමයි සබ්ජෙක්ට් එක වෙන්නේ. නම් ඒකම ගන්න ඕනේ. නම් මගේ කියන්නේ my කියන එකනේ කියන්නේ. නම් my mother ගත්තාම දැන් බලන්න ඔයාලට මොකද්ද ගන්න හිතෙන්නේ කියලා. have ගන්නවද has ගන්නවද මොකද්ද ගන්න? my mother කිව්වහම ඒක වචනයි නේද? එහෙනම් ඒත් එක මොකද්ද අපි ගන්නෙ? my mother has කියලා ගන්න. එහෙනම් my mother has මොකක්ද තියෙනවා කියන්නේ? සල්ලි නේ. my mother has money. my mother has money. ඒතර මගේ අම්මට තව සල්ලි තියෙනවා කියන්නේ ඔය ක්‍රමෙත් හරි තව ක්‍රමයකට ඔයාලා කොහොමද කියන්නේ? my mother has got money නේද? my mother has got money. තව දැන් ඔයාලට පුළුවන් ඔක නෙගටිව් කරගන්න. මගේ අම්මට සල්ලි නැහැ කියන්න ඕනේ නේද? මගේ අම්මට සල්ලි නැහැ. එහෙනම් කොහොමද එක ක්‍රමයකට කියන්නේ? my mother has ළඟට මොකද කරන්නේ? not එකතු කරන්නේ. my mother has not money නේද? තව ක්‍රමයකට ඔයාලට කියන්න පුළුවන් කියලා මම කියවනේ. එහෙනම් කොහොමද එන්නේ? my mother has not got
money. My mother. ඔය කෙටි කරන්න පුළුවන් hasn't got money කියන්න පුළුවන්. ඒ වගේම ඔයාලට තව පුළුවන් කියන්න මගේ අම්මට සල්ලි නැහැ කියලා no එක දාලා නේද? ඒකත් පුළුවන්. එහෙනම් my mother has no money. තව ක්‍රමයකට පුළුවන් my mother මොකද්ද do the does ද අපි ගන්නෙ mother එක. එහෙනම් does ගන්න වෙනවා නේද? my mother does කියලා අරගෙන not දාන්න නෑ කියන්න ඕනෙමනේ. එහෙනම් අතන has ද have ද දාගන්න ඕනේ does එකත් එක්ක. have කියලා මතක තියාගන්න. ඒ කියන්නේ does එකත් එක්ක has තියන්න බෑ කියලාත් මතක තියාගන්න. මොකද does එකෙන් අර have කියන කෙනා ඒක වචන කරලා දෙන නිසා. එහෙනම් my mother does not have money. ඊට පස්සේ ප්‍රශ්නයක් අහන්න ඔයාලට පුළුවන්. කොහොමද ප්‍රශ්නයක් අහන්නේ? ප්‍රශ්නයක් අහනකොට මගේ අම්මට සල්ලි තියෙනවද කියලා අහන්න ඕනේ. කොහොමද අපි අහන්නේ? එක ක්‍රමයකට අහන්නකො has කියන එක මුලට අරගෙන කොහොමද එන්නේ නා? has my mother money නේද? has my mother money. තව ක්‍රමයකට ඔයාලට අහන්න පුළුවන් මොකද්ද? එහෙනම් has my mother නේද? has my mother got money. තව ක්‍රමයකට අහන්න පුළුවන් මොකද්ද? does කියන එක මුලට ගන්න. එහෙනම් does my mother have money? ඊට පස්සේ නැත යනත්තේ ප්‍රශ්නාර්ථේ. කොහොමද අපිට එන්නේ මගේ අම්මට සල්ලි නැද්ද කියලා අහන්න වෙනවා. එක ක්‍රමයකට පුළුවන් මොකද්ද has කියන එක මුලට අරගෙන not එකතු කරන්න පුළුවන් නේද? කෙටි කරන්න. එහෙනම් hasn't මොකක්ද එන්නේ? hasn't my mother money නේද? hasn't my mother money. ඊට පස්සේ තව ක්‍රමයකට පුළුවන් ඔයාලට අහන්න hasn't කියන එක අරගෙන මුලට got එක දාලා අපි කියන්නේ නේද? hasn't my mother got money. නේද? hasn't my mother got money. තව ක්‍රමයකට වැඩිපුර භාවිතව භාවිතා වෙනවා කියලා does කියන එක මුලට අරගෙන not කියන එකත් මුලට අරගෙන කෙටි කරන්න. එහෙනම් කොහොමද එන්නේ? doesn't my mother have money. doesn't my mother have money. ඔන්න දැන් ඔයාලට ඒවා have has භාවිතේ මම හිතනවා යම් තාක් දුරට පුළුවන් වෙයි කියලා. අපි එහෙනම් මෙන්න මේ වාක්‍ය දෙක ඔයාලා ගෙදර ඉන්නද්දී හදලා අපි ඊළඟ සතියේ සාකච්ඡා කරමු. මොකද මේ පුළුවන් වුණාද ඔයාලටත් මේ have has එකේ ඇත යන අර්ථේ නැත යන අර්ථේ ප්‍රශ්නාර්ථේ නිර්මාණය කරගන්න කියලා. එහෙමනම් බලන්නකෝ අපි ලියා මං කියන්නම් එතකොට පහසුයි නේද? අපි කියමුකෝ ඔවුන්ට රැස්වීමක් තියෙනවා. ඕක තමයි අපේ පළවෙනි වාක්‍ය. ඊට පස්සේ ඇයට හොඳ අනාගතයක් තියෙනවා. වාක්‍ය දෙකක් තියෙනවා. මොකද්ද? ඔවුන්ට රැස්වීමක් තියෙනවා එක වාක්‍යයක්. අනිත් එක තමයි ඇයට හොඳ අනාගතයක් තියෙනවා. ඔය වාක්‍ය දෙකම ඇපමැටිව් ස්වරූප දෙකෙන් එහෙම දාලා ලියන්න. දෙකක් දෙක දන්නවනේ ලියන්න හැටි. ඊට පස්සේ නෙගටිව් හතරම දාන්න. question උත් හතරම දාන්න. හතරනේ තුනක් තියෙනවා. නෙගටිව් question උත් තුනක් තියෙනවා. වාක්‍ය දෙක වෙන වෙන වශයෙන් එහෙනම් ලියන්න. අපි ඊළඟ සතියේ සාකච්ඡා කරමු. ඕක කොයි ආකාරද ඔයාලට හැකියාව ලැබුණේ තේරුම් ගත්ත ක්‍රමවේදයත් එක්ක ලියන්න පුළුවන් වුණාද කතා කරන්න පුළුවන් වුණාද කියලා අපි බලමු. එහෙනම් ඊළඟ වීඩියෝ එකේදී අපි ඒකත් නිවැරදි කරන අතරතුර ඔයාලට පැහැදිලි කරනවා had කියන එක කොහොමද භාවිත කරන්න කියලා.